දවසක කෙනෙක් ඇවිත් ඔයාගේ ජීවිතේ හැමදේම එකින් එක හරිගස්සයි. සමහර විට ඔයාට ඒ වෙනුවෙන් බලා ඉඳීම ගොඩක් දිග වෙයි. අමාරු වෙයි. හැබැයි ඒක ගැන පසුතැවීමක් තියාගන්න එපා. මොකද පහුවෙලා අපි ළඟට එන ගොඩක් දේවල් අපිට ආශිර්වාදයක් වෙනවා. ඒක හිතාගන්න බැරි තරම් පුදුම දෙයක් වෙනවා. කරදර දුක් වේදනා කෝටි ගණන් ඉවසපු හිත්වලට ඒ දවස අනිවාර්යයෙන්ම උදා වෙනවා. හැබැයි ඒ ලස්සන දවස එන්නේ හැමදේම දරාගෙන බලාගෙන ඉන්න ආදරණීය මිනිස්සුන්ට විතරයි. මොකද අරටු හයිය ගස් හැමදේම දරාගෙන වැහි කාලය නියං කාලය පහු කරනවා. එයා දන්නවා ඒ වගේම විශ්වාස කරනවා වසන්තය අනිවාර්යයෙන්ම එනවා කියලා. ඒ නිසා ඔයත් ඒ වගේ හයිය ගහක් වෙන්න. ඉතින් මේ හැමදේම හොඳ විදියට නිමා වෙන්න නම් ඔයාට ඉවසන්න වෙනවා, දරා ගන්න වෙනවා. ඔයාව පරිස්සම් කරගන්න වෙනවා. ඒ මේ අත දුවන්න නොදී ඔය හිත තමන්ට අවනත කරගන්න වෙනවා. විශ්වාසවන්තකම් අද කාලේ හරි දුර්ලභයි. ඔයාව තෝරගන්න මිනිස්සුන්ව විතරක් විශ්වාස කරන්න. එතකොට හැමදේම සතුටින් ඉන්න වගේම සැහැල්ලුවෙන් ජීවත් වෙන්නත් පුළුවන්. මේ හැම දෙයකටම කාලය ඕනේ. එතකන් සියල්ල දරාගෙන විශ්වාසයෙන් ඉන්න.